රසායන විද්‍යාව කියලා කියන්නේ හරිම රසවත් විෂයක්. මේ විෂයේ තියෙන රහ තව වැඩි වෙනවා. මේ විෂය සම්බන්ධ මූලික සංකල්ප හරියටම දැනගත්තාම. සමහර අයට රසායන විද්‍යාව අමාරුයි කියලා කියනවනේ. අමාරු වෙන්න බලපාන්නේ එකම එක හේතුවක්. මොකක්ද කියලා දන්නවද? මේ විෂයේ තියෙන මූලික සංකල්ප හරියට දන්නේ නැති එක. අද මම ඔයගලන්ට සූදානම් වෙන්නේ කියන්න මේ රසායන විද්‍යාව ඇතුලේ තියෙන වැදගත් මූලික සංකල්පයක් ගැන. අද අපි කතා කරන්න සූදානම් අයනීකරණ ශක්තිය ගැන. මොකද්ද මේ අයනීකරණ ශක්තිය කියලා කියන්නේ? අයනීකරණ ශක්තිය කියලා කියන්නේ වායුමය අවස්ථාවේ තියෙන මූලද්‍රව්‍ය පරමාණුවකින් හරි එහෙමත් නැත්නම් කැටායනයකින් හරි ඒගොල්ලන්ගේ බාහිරම ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන ඉවත් කරන්න ලබා දෙන්න ඕන අවම ශක්තිය සම්බන්ධ විනුමක්. මේකට සමහර අය කියනවා අයනීකරණ එන්තැල්පිය කියලා. මොකද්ද මේ අයනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ? අයනීකරණ එන්තැල්පිය කියලා කතා කරද්දී අපි නියත පීඩන තත්වයකදී සිදුවන ශක්ති විපර්යාසය ගැන තමයි කතා කරන්නේ. මොකද එන්තැල්පිය කියලා කියන්නේම නියත පීඩනයකදී සිදුවන ශක්ති විපර්යාසය සම්බන්ධ මිනුමක්. හරි. අපි කතා කරමු අයනීකරණ එන්තැල්පිය ගැන. දැන් අයනීකරණ එන්තැල්පියේදී අපි සම්මත තත්ත්ව කීපයක් දෙන්න ඕන. මොකද අපි එන්තැල්පියක් ගැන කතා කරන්නේ. එතකොට අපි සම්මත උෂ්ණත්වයක් දෙනවා, සම්මත පීඩනයක් දෙනවා. එන්තැල්පියේදී අපි සම්මත උෂ්ණත්වයේ විදිහට පාවිච්චි කරන්නේ කාමර උෂ්ණත්වයේ සෙල්සියස් අංශක 25. ඒ වගේම වායුගෝල පීඩනය 1 atm තමයි අපි සම්මත පීඩනයේ විදිහට පාවිච්චි කරන්නේ. හරි අපි බලමු මේ අයනීකරණ එන්තැල්පියේ මොන වගේ විචලන රටාද දකින්න පුළුවන් වෙන්නේ කියලා. මුලින්ම අපි එනවා අයනීකරණ එන්තැල්පිය දිහාවට. එතකොට අයනීකරණ එන්තැල්පිය දිහාවට ආපුවාම ඔයගලන්ට මෙතන පේනවා අයනීකරණ එන්තැල්පිය තාප අවශෝෂකයි කියලා. මම කිව්වා මේ ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටික ආකර්ෂණයෙන් ගැලවෙන්න ඕන. බාහිරම ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටික ආකර්ෂණයෙන් ගැලවෙන්න ඕන. ඒකට ශක්තිය දෙන්න ඕන. ඒ නිසා මොනවාද වෙන්නේ? තාප අවශෝෂකයි ඩෙල්ටා H මොනවාද වෙන්නේ? ධනාගයක් ගන්නවා. ඊළඟට අපි කතා කරනවා පළමු අයනීකරණ ශක්තිය එමත් නැත්නම් පළමු අයනීකරණ එන්තැල්පිය ගැන. මොකද මේ පළවෙනි අයනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ? සම්මත තත්ත්ව යටතේ ඇති. මොකද සම්මත තත්ත්ව කියලා කියන්නේ? උෂ්ණක් වෙන සෙල්සියස් අංශක 25 පීඩනය නම් 1 atm. සම්මත තත්ත්ව යටතේ තියෙන වායුමය මූලද්‍රව්‍ය පරමාණු මවුලයකින් න්‍යෂ්ටියට ලිහිල්වම බැඳී ඇති ඉලෙක්ට්‍රෝනය බැගින් ඉලෙක්ට්‍රෝන මවුලයක් ඉවත් කරලා වායුමය අවස්ථාවේම තියෙන ඒක සංයුජ කැටායන මවුලයක් සෑදීමේදී සිදුවන ශක්ති විපර්යාසයට තමයි අදාළ මූලද්‍රව්‍යයේ සම්මත පළමු අයනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ. අපි මේක I1 කියලා හඳුන්වනවා. මම එතකොට මේ ප්‍රතික්‍රියාව ලියලා තියෙන්නේ මොකකටද? ඇලුමිනියම්ගේ පළවෙනි අයනීකරණ ශක්තියට එහෙමත් නැත්නම් ඇලුමිනියම්ගේ පළවෙනි අයනීකරණ එන්තැල්පියට අදාළ ප්‍රතික්‍රියාව. ඊළඟට අපි බලමු මොකද මේ දෙවන අයනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ. ඒකට අපි කියනවා I2 කියලා. සම්මත තත්ත්ව යටතේ ඇති වායුමය ඒක සංයුජ කැටායන මවුලයක් ගෙන න්‍යෂ්ටියට තවදුරටත් ලිහිල්වම බැඳී ඇති ඉලෙක්ට්‍රෝනය බැගින් ඉලෙක්ට්‍රෝන මවුලයක් ඉවත් කර වායුමය අවස්ථාවේම ඇති ද්විසංයුජ කැටායනයක් සෑදීමේදී සිදුවන ශක්ති විපර්යාසයට තමයි අදාළ මූලද්‍රව්‍යයේ දෙවන අයනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ. මේ පෙන්නලා තියෙන්නේ ඇලුමිනියම්ගේ දෙවන අයනීකරණ එන්තැල්පියට අදාළ ප්‍රතික්‍රියාව. අපි බලමු මොකද්ද තුන්වෙනි අයනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ. තුන්වෙනි අයනීකරණ එන්තැල්පිය හරි ලේසි. දැන් ඔබ මේ දෙක දන්නවනේ. එහෙනම් මේක හරිම ලේසි. අපි ආයෙ කියමු සම්මත තත්ත්ව යටතේ ඇති. සම්මත තත්ත්ව යටතේ වායුමය අවස්ථාවේ ඇති ද්විසංයුජ කැටායන මවුලයකින් න්‍යෂ්ටියට තවදුරටත් ලිහිල්ව බැඳී ඇති ඉලෙක්ට්‍රෝනය බැගින් ඉලෙක්ට්‍රෝන මවුලයක් ඉවත් කර වායුමය අවස්ථාවේම ඇති ත්‍රිසංයුජ කැටායන මවුලයක් ප්‍රතිඵල කිරීමේදී සිදුවන ශක්ති විපර්යාසයට තමයි අදාළ මූලද්‍රව්‍යයේ තුන්වන අයනීකරණ එන්තැල්පිය නැත්නම් තුන්වන අයනීකරණ ශක්තිය කියලා කියන්නේ. මේක හරි ලේසි අයනීකරණ ශක්තිය අල්ලගන්න. මොකද බලන්න පළවෙනි අයනීකරණ ශක්තියේදී පළවෙනි අයනීකරණ එන්තැල්පියේදී ප්‍රතිඵල වෙන්න ඕනේ මොකද්ද? ධන එකේ කැටායනයක්. එතකොට මෙතන තියෙන්න ඕනේ ඉලෙක්ට්‍රෝන මවුල එකක්. එතකොට දෙවෙනි අයනීකරණ එන්තැල්පියේදී දෙවෙනි අයනීකරණ ශක්තියේදී ධන දෙකේ කැටායනයක් ඉලෙක්ට්‍රෝන මවුල එකක්. තුන්වෙනි එකේදී ධන තුනේ කැටායනයක් ඉලෙක්ට්‍රෝන මවුල එකක්. එතකොට මෙන්න මේක මොකද්ද? ඇලුමිනියම් ගෑස්ගෙන් ඇලුමිනියම් 3+ ගෑස් හැදිලා ඉලෙක්ට්‍රෝන මවුල තුනක් පිට කරනවා නම් මේකේ අදහස මොකද්ද? පළවෙනි අයනීකරණයේ දෙවෙනි අයනීකරණයේ තුන්වෙනි අයනීකරණයේ මෙන්න මේ අයනීකරණ ශක්තියින්ගේ
එකතුව තමයි මෙතනින් කියන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේ ප්‍රතික්‍රියා තුන එකිනෙකට එකතු කරපුවාම තමයි අපිට අවසාන වශයෙන් මේ විදිහේ සම්ප්‍රයුක්ත ප්‍රතික්‍රියාවක් හම්බ වෙන්නේ. එතකොට මේ කියලා කියන්නේ පළවෙනි අයනීකරණ ශක්තිය, දෙවෙනි අයනීකරණ ශක්තිය, තුන්වෙනි අයනීකරණ ශක්තිය එකතුව. අපි මෙතනින් ඉස්සරහට වැඩිපුර කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පළවෙනි අයනීකරණ ශක්තිය ගැන. මොකද මේ පළවෙනි අයනීකරණ ශක්තිය නැත්නම් පළවෙනි අයනීකරණ එන්තල්පිය කියලා කියන්නේ. පළවෙනි අයනීකරණ එන්තල්පිය මොකක්ද කියන එක අපි කතා කරා. ඒකේ විචලනයක් මොනවද කියලා අපි දැන් බලමු. පළවෙනි අයනීකරණ එන්තල්පියේ විචලනයක් ගත්තාම අපිට ආවර්තිතාවක මෙන්න මෙහෙම විචලනයක් දැක ගන්නට පුළුවන්. හොඳට බලන්න ආවර්තයක වමේ සිට දකුණට ගමන් කරද්දී පළවෙනි අයනීකරණ ශක්තිය මොකද වෙන්නේ? වැඩි වීමකට භාජනය වෙනවා. ඒකට බලපාන හේතු දෙක තමයි මම මෙතන පෙන්නලා තියෙන්නේ. මොකද්ද? පරමාණුක අරය ආවර්තයක වමේ සිට දකුණට යද්දී අඩු වෙනවා. අන්න ඒක හේතුවක් වෙනවා. න්‍යෂ්ටික ආකර්ෂණයෙන් මේ පළවෙනි අයනීකරණ ශක්තියට අදාළ ඉලෙක්ට්‍රෝනය මොනවා කරගන්න එකද? මුදව ගැනීම සඳහා. ඒ වගේම සඵල න්‍යෂ්ටික ආරෝපණය වැඩි වෙනවා. ඒ නිසා සඵල න්‍යෂ්ටික ආකර්ෂණය වැඩි වෙලා ඉලෙක්ට්‍රෝනය මුදව ගන්න වැඩිපුර ශක්තියක් දෙන්න ඕන. ඒ නිසා ආවර්තයක වමේ සිට දකුණට මේ කියන කාරණා දෙකෙන් හින්දා අයනීකරණ ශක්තිය වැඩි වෙනවා. ක්‍රමානුකූල වැඩිවීමක්ද නැද්ද කියන එක අපි පස්සේ කතා කරමු. දැනට මතක තියාගන්න අයනීකරණ ශක්තිය සාමාන්‍යයෙන් වැඩිවීමකට භාජනය වෙනවා. ඒ වගේම කාණ්ඩයක පහළට පළවෙනි අයනීකරණ ශක්තිය අඩුවීමකට ලක් වෙනවා. ඒකට බලපාන හේතුව තමයි පරමාණුක අරය මොකද වෙන්නේ? වැඩි වෙනවා. පරමාණුක අරය වැඩි වෙන හින්දා මොකද වෙන්නේ? න්‍යෂ්ටික ආකර්ෂණය අඩු වෙනවා. ඒ නිසා බාහිර ඉලෙක්ට්‍රෝන ඉවත් කරන්න හරිම ලේසි. ලබා දෙන්න ඕන ශක්තිය අඩුයි. ඒ නිසා පළවෙනි අයනීකරණ ශක්තිය මොකද වෙන්නේ? අඩු වෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. ප්‍රධාන ක්වොන්ටම් අංකය පල්ලයට යද්දී මොකද වෙන්නේ? වැඩි වෙනවා. ප්‍රධාන ක්වොන්ටම් අංකය වැඩි වෙන හින්දා මොනවාද වෙන්නේ? ශක්ති මට්ටම් සංඛ්‍යාව වැඩි වෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? පළවෙනි අයනීකරණ ශක්තිය අඩු වීමකට ලක් වෙනවා. ඒ වගේම මම විකර්ණ සම්බන්ධතාවයක් මෙතනදී අරගෙන තියෙනවා. හොඳින් බලන්න. විකර්ණ සම්බන්ධතාවයේදී පළවෙනි අයනීකරණ ශක්තිය අඩු වීමකට භාජනය වෙනවා විකර්ණයට. හැබැයි මතක තියාගන්න 2 හා 3 ආවර්තවල P ගුණයේ මූලද්‍රව්‍ය පමණක් ගත්තාම තමයි අපිට මෙන්න මේ වගේ විචලනයක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම විකර්ණයට පළවෙනි අයනීකරණ ශක්තිය වැඩි වෙනවා S ගුණයේ මූලද්‍රව්‍ය විතරක් සලකපුවම. එතකොට විකර්ණයට එකිනෙකට ප්‍රතිවිරුද්ධ සම්බන්ධතා දෙකක් තියෙනවා. පළවෙනි අයනීකරණ ශක්තිය අඩු වීමක් සහ පළවෙනි අයනීකරණ ශක්තිය වැඩි වීමක් P ගුණයේ සහ S ගුණයේ. ඊළඟට මම ඔයගලන්ට පුංචි ඉඟියක් දුන්නා. මොකද්ද? ආවර්තයක වමේ සිට දකුණට යද්දී පළවෙනි අයනීකරණ ශක්තිය සාමාන්‍යයෙන් වැඩි වෙනවයි කියලානේ මම කිව්වේ. ක්‍රමානුකූල වැඩිවීමක් දකින්න හම්බෙන්නේ නැහැ. මෙන්න මේ වගේ විචලනයක් තමයි අපිට දකින්න පුළුවන් වෙන්නේ. ඔයගලන්ට පේනවා මේක නිකන් zigzag ආකාරයට තියෙන. ඒ නිසා අපි මේකට කියනවා ලාක්ෂණික අක්වක් විචලනය කියලා. එහෙනම් ආවර්තයක වමේ සිට දකුණට ගමන් කරද්දී පළවෙනි අයනීකරණ ශක්තිය විචලනය වෙන්නේ ලාක්ෂණික අක්වක් විචලනයක් විදිහට. ඇයි මෙහෙම වුනේ? දැන් අපි දන්නවා ආවර්තයක වමේ සිට දකුණට යද්දී පරමාණු කාර්යය අඩු වෙන හින්දා සඵල න්‍යෂ්ටික ආරෝපණය වැඩි වෙන හින්දා සාමාන්‍යයෙන් අයනීකරණ ශක්තිය වැඩි වීමක් වෙනවා. ඔයගලන්ට පේනවා මේ හින්දා මෙහාට අයනීකරණ ශක්තිය වැඩි වීමක් තියෙනවා. නමුත් මේකේ සිග්සැග් හැඩයක් ලැබෙන්න අක්වක් විචලනයක් ලැබෙන්න මෙන්න මෙතන සහ මෙතන තමයි හේතුවක් වෙන්නේ. හොඳින් බලන්න මේ වින්‍යාසය. NS2 NP0 මේ නියෝජනය කරන්නේ දෙවන කාණ්ඩය. මම මෙතන පෙන්නලා තියෙන්නේ මේ නිල් පාටින් පෙන්නලා තියෙන්නේ කාණ්ඩාංක. හරි දෙවන කාණ්ඩේ නියෝජනය කරන මූලද්‍රව්‍යයක තියෙන්නේ NS2 NP0 වින්‍යාසය. NS2 වින්‍යාසය කියන්නේ සාපේක්ෂව ස්ථායී වින්‍යාසයක්. මේ ස්ථායී වින්‍යාසයක් තියෙන තැනකින් ඉලෙක්ට්‍රෝනයක් ගලවන්න වැඩි ශක්තියක් දෙන්න ඕන. ඒ නිසා 13 වෙනි කාණ්ඩයේ එක්කෙනාට වඩා මොකද වෙන්නේ? දෙවෙනි කාණ්ඩයේ එක්කෙනාගේ අයනීකරණ ශක්තිය වැඩි වෙනවා. ඔන්න මෙයා පොඩ්ඩක් ඉස්සුණා. ඒ හින්දා ඔන්න සිග්සැග් ආකාරය ලැබෙන්න යනවා. ඒ වගේම මෙතනදී බලන්න 15 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යවල තියෙන ඉලෙක්ට්‍රෝන වින්‍යාසය වෙන්නේ NS2 NP3 වින්‍යාසය. NS2 NP3 වින්‍යාසය කියලා කියන්නේ අර්ධ ස්ථායී අවස්ථාවක්. මොකද P3 නේ. ඒ නිසා අර්ධ ස්ථායී අවස්ථාවක් නියෝජනය කරනවා. අර්ධ ස්ථායී අවස්ථාවක් නේ. අන්න එතනදී ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ සාපේක්ෂ ස්ථායීතාවය නිසා මෙතනින් ඉලෙක්ට්‍රෝනයක් ගලවන්න හිතන තරම් ලේසි නැහැ. ඒ නිසා මොකද්ද? වැඩිපුර ශක්තිය වැය කරන්නට සිද්ධ වෙනවා. එතකොට 16 වෙනි කාණ්ඩේ තමයි වැඩි වෙන්න තිබුණේ. හැබැයි 16 වෙනි කාණ්ඩේට වඩා මෙයාගේ ස්ථායීතාවයෙන් හින්දා මොකද වෙන්නේ? 15 වෙනි කාණ්ඩේ වැඩි වීමක් සිද්ධ වෙනවා. මොන බලන්න මෙතනින් සහ මෙතනින් ඉස්සෙනවා. ඒ හින්දා මොකද වෙන්නේ? පළවෙනි අයනීකරණ ශක්තිය මෙන්න මේ විදිහේ ලාක්ෂණික අක්වක් විචලනයක් ලබා ගන්නවා. දැන් ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති මෙන්න මෙහෙම දෙයක්වත්. මෙතන පල්ලෙහින් ඉන්නේ. මෙයා උඩින් ඉන්නේ.
මේ නියෝජනය කරන්නේ පළවෙනි කාණ්ඩය. මෙයා නියෝජනය කරන්නේ 18 වෙනි කාණ්ඩය. මම මෙන්න මෙහෙම කියන්නම්. පළවෙනි අයනීකරණ ශක්තිය උපරිම අගයන් අපිට දකින්න ලැබෙන්නේ 18 වන කාණ්ඩයේ මූලද්‍රව්‍ය වල. ඒ වගේම පළවෙනි අයනීකරණ ශක්තියේ අවම අගයන් අපිට දකින්න ලැබෙන්නේ පළවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍යයන් කියලාම ගන්න එපා. මොකද පළවෙනි කාණ්ඩයේ හයිඩ්‍රජන් වල පළවෙනි කාණ්ඩයේ ඉතුරු මූලද්‍රව්‍යයන් වලට සාපේක්ෂව වැඩි අයනීකරණ ශක්තියක් තියෙනවා. අපිට හයිඩ්‍රජන් අතහැරලා කියන්න බෑ මොනවද? ක්ෂාර ලෝහවල තමයි අවම ප්‍රථම අයනීකරණ ශක්තියක් තිබෙන්නේ. ඒකට බලපාන හේතුවක් තියෙනවා. බලන්න ක්ෂාර ලෝහවල තියෙන්නේ NS1 වින්‍යාසය. NS1 වින්‍යාසය කියලා කියන්නේ එතනින් ඉලෙක්ට්‍රෝනයක් ඉවත් වුණු සැනින් එයා ගමන් කරන්නේ උච්ච වායු වින්‍යාසයකට. ඒ නිසා මෙයා බොහොම කැමැත්තෙන් මෙයාගේ ඉලෙක්ට්‍රෝනය ඉවත් කරගන්නවා. පළවෙනි අයනීකරණ ශක්තිය බොහොම කැමැත්තෙන් ඒ කියන්නේ පළවෙනි අයනීකරණ ශක්තිය ගොඩක් අඩුයි. එයා මොකද කෙලින්ම උච්ච වායු වින්‍යාසයකට යන හින්දා එයාගේ ඉලෙක්ට්‍රෝනයක් ඉවත් වුණු ගමන්. බලන්න මෙන්න මෙතන මෙයාගේ තියෙන්නේ NS2 NP6 වින්‍යාසය. ඒ නිසා මොකද වෙන්නේ? ස්ථායීතාවයෙන් ගොඩක් වැඩි වින්‍යාසයක්. අෂ්ටකයේ සම්පූර්ණ වුණු වින්‍යාසයක්. ඒ හින්දා මොකද වෙන්නේ? මෙයා කැමති නෑ මේ වින්‍යාසය නැති කරගන්න. ඒ නිසා මෙයාගේ ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරන්න නම් ලොකු ශක්තියක් දෙන්න ඕන. හේතුව මෙයාගේ ස්ථායීතාවය ගොඩාක් වැඩි හින්දා. හරි. අපි දැන් දැක්කා පළවෙනි අයනීකරණ ශක්තිය මොන විදිහටද විචලන සිද්ධ වෙන්නේ කියලා. ඊළඟට මම ඔයගලන්ට මෙන්න මෙහෙම දෙයක් කියන්නම්. හොඳින් බලන්න මෙන්න මේක. දැන් මම අරගෙන තියෙන්නේ නයිට්‍රජන්. නයිට්‍රජන්ගේ වින්‍යාසය ඉලෙක්ට්‍රෝන වින්‍යාසය මම මෙතන අරගෙන තියෙනවා 1s2 2s2 2p3 විදිහට. ඒ වගේම මම මෙතන පෙන්නලා තියෙනවා නයිට්‍රජන්ගේ අනුයාත අයනීකරණ ශක්තියින් විචලනය වන ප්‍රස්ථාරය. මොකද්ද මේ අනුයාත අයනීකරණ ශක්තියින් විචලනය වන ප්‍රස්ථාරය කියලා කියන්නේ? නයිට්‍රජන්ගේ බාහිර ශක්ති මට්ටම තමයි දෙවන ශක්ති මට්ටම. ඒකේ උපශක්ති මට්ටම තමයි බාහිරින් ඉන්න 2p3. එතකොට ඉලෙක්ට්‍රෝන ඉවත් වෙද්දී බාහිරේ ඉඳලා න්‍යෂ්ටි ඇතුළට තමයි ඉලෙක්ට්‍රෝන ඉවත් වීම සිද්ධ වෙන්නේ. ඒ නිසා මෙතනින් තමයි ඉලෙක්ට්‍රෝන ඉවත් වෙන්න පටන් ගන්නේ. බලන්න නයිට්‍රජන්ගේ පළවෙනි අයනීකරණය සිදු කරා. 2 3 4 5 6 7. ඔය විදිහට නයිට්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝන 7ම ක්‍රමානුකූලව ගලවලා අයින් කරනවා. මෙන්න මේ යම්කිසි පරමාණුවක් සතුව තියෙන ඉලෙක්ට්‍රෝන ක්‍රමානුකූලව ඉවත් කරන එකට තමයි අපි කියන්නේ එතනින් ලැබෙන ශක්තිය අපි ප්‍රස්ථාරගත කරපුවාම අපි ඒකට කියනවා අනුයාත අයනීකරණ ශක්ති ප්‍රස්ථාරය කියලා. හොඳින් බලන්න මෙන්න මෙතන. මෙයාගේ තියෙන්නේ 2p3. බලන්න එයා ඉන්නේ එක උපශක්ති මට්ටමක. ඒගොල්ලන්ගේ ශක්තියින් අතර යම් වැඩිවීමක් තියෙනවා. ඒක හරි. හැබැයි බලන්න 2p3 වල ඉඳලා 2p වල ඉඳලා 2s මට්ටමට යද්දී මෙන්න මෙතන ඉඳලා තුන්වෙනි අයනීකරණ ශක්තිය ඉඳලා හතරවෙනි අයනීකරණ ශක්තියට කුඩා වැඩිවීමක් තියෙනවා. හේතුව මේ උපශක්ති මට්ටමට වඩා මේ උපශක්ති මට්ටමේ ශක්තිය සුළු වශයෙන් වැඩි වෙනවා. එතකොට මේ සුළු වැඩිවීමක් පෙන්눔 කරන්නේ මොකක්ද? ඒ කියන්නේ මෙයා කණ්ඩායමක් විදිහට ඉද්දි සහ මෙයා කණ්ඩායමක් විදිහට ඒ කණ්ඩායම් දෙක අතර සුළු වැඩිවීමක් මෙතන පෙන්눔 කරන්නේ මොකද්ද? උපශක්ති මට්ටම් වෙනසක්. ඊට පස්සේ බලන්න 2s2 මෙයාගේ S උපශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන දෙකක් ගලවලා ඉවත් කරනවා. එතකොට හතරවෙනි අයනීකරණ ශක්තිය ලැබෙනවා. පස්වෙනි අයනීකරණ ශක්තිය ලැබෙනවා. බලන්න පස්වෙනි අයනීකරණ ශක්තිය ඉඳලා හයවෙනි අයනීකරණ ශක්තියට ගමන් කරලා. මොකද වෙන්නේ? මෙයා 1s2 ගෙන් තමයි ඉවත් කරන්නේ. ඒ වගේම 2 මට්ටමේ ඉඳලා 1 මට්ටමට යනවා. ඒ කියන්නේ මොකද්ද? දෙවන ශක්ති මට්ටමේ ඉඳලා පළවෙනි ශක්ති මට්ටමට ගමන් කරද්දී ශක්ති මට්ටම් අතර වෙනසක් ඇති වෙන්න ඕන. ශක්ති මට්ටම් අතර ශක්ති වෙනස උපශක්ති මට්ටම් අතර ශක්ති වෙනසට වඩා සාපේක්ෂව වැඩි. ඒ නිසා මේ පරතරයට වඩා මේ පරතරය වැඩි කරලා තමයි අපි අදින්නේ. හරි. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති මේ කුඩා ශක්ති පරතරයක් පෙන්වන්නේ උපශක්ති මට්ටම් අතර ශක්ති වෙනසක් සහ විශාල ශක්ති වෙනසක් පෙන්වන්නේ අනුයාත අයනීකරණ ශක්ති ප්‍රස්ථාරවල මොකක් සඳහාද? ශක්ති මට්ටම් අතර ශක්ති වෙනසක් පෙන්වීම සඳහා. ඒත් එක්කම ඔයගොල්ලන්ට පේනවා ඇති I1 ට වඩා I2 වැඩිනේ. I2 ට වඩා I3 වැඩි. I3 ට වඩා I4, I5, I6, I7. ඒ කියන්නේ I1 වල ඉඳලා I7 වලට යද්දි මොකද වෙන්නේ? වැඩිවීමක් තියෙනවා. ඔය වැඩිවීමට බලපාන හේතුව තමයි මොකක්ද? මේගොල්ලන්ගේ ආරෝපණය වැඩි වෙන එක. හරිද? සඵල න්‍යෂ්ටික ආරෝපණය වැඩි වෙන එක. දැන් මෙතනදී ඉවත් වෙන්නේ නයිට්‍රජන්ගෙන්. නමුත් මෙතනදී නයිට්‍රජන් ප්ලස් ගෙන්, නයිට්‍රජන් 2 ප්ලස් ගෙන්, නයිට්‍රජන් 3 ප්ලස් ගෙන්, 4 ප්ලස්, 5 ප්ලස්, 6 ප්ලස්. ඔන්න ඔහොම තමයි ඉලෙක්ට්‍රෝන ඉවත් වීම සිද්ධ වෙන්නේ. එතකොට එන්න මෙයාගේ මොකද වෙන්නේ? ධන ආරෝපණය වැඩි වෙනවා, ධන ක්ෂේත්‍රය වැඩි වෙනවා, ඉලෙක්ට්‍රෝන කෙරෙහි පවතින ආකර්ෂණය වැඩි වෙනවා. ඒ හින්දා ඉලෙක්ට්‍රෝනය ටිකක් ගලවන්න අමාරුයි. ඒ හින්දා මෙහි ඉඳලා මෙහාට
ශක්තියින් වැඩිවීම සිද්ධ වෙනවා. අයනීකරණ ශක්තියින් වැඩිවීම සිද්ධ වෙනවා. මම මේ පැත්තේ මේ ගලවන ඉලෙක්ට්‍රෝනය දාලා තියෙන්නේ. ඒකට අපි කියනවා අයනීකරණ අංකය කියලා. හරි. දැන් මම ඔයගලන්ට විශේෂ කරුණු කීපයක් කියලා දෙන්න සූදානම්. මොකද මේ අයනීකරණ ශක්ති ප්‍රස්ථාර දත්ත ආශ්‍රයෙන් විභාගයට හොඳ උත්තරයක් ලියද්ද සූදානම් වෙනවා නම් ඔයගොල්ලෝ MCQ එකකට හොඳට උත්තරයක් ගන්න සූදානම් වෙනවා නම් ඔයගොල්ලෝ මෙන්න මේ කියන කරුණ අනිවාර්යෙන්ම දැනගන්න ඕන. මම මෙන්න මෙතනට එනවා. හොඳින්ම බලන්න මේ තියෙන්නේ ආවර්ත දෙකක මේ දෙවන ආවර්තය මේ තුන්වන ආවර්තය දෙවන ආවර්තය සහ තුන්වන ආවර්තය මේ මූලද්‍රව්‍ය කීපයක පළවෙනි අයනීකරණ ශක්තියින් විචලනය වන ආකාරය. මම ඔයගොල්ලන්ට මෙන්න මෙතනදී කාරණාවක් කිව්වා. මම මෙතන අරගෙන තියෙන සංසන්දනය සඳහා P ගොනුවේ මූලද්‍රව්‍ය කීපයක්. එතකොට P ගොනුවේදී මොනවාද අයනීකරණ ශක්තිය විකර්ණයට දෙවෙනි සහ තුන්වෙනි ආවර්ත ගත්තාම විකර්ණයට අඩුවීමක් සිද්ධ වෙනවා. ඒ වගේම කාණ්ඩේ පල්ලෙහාට යද්දි අඩුවීමක් සිද්ධ වෙනවා. හොඳින් බලන්න. නියෝන්ට වඩා ආගන් අඩුයි. ඇයි ඒ නියෝන්ට පල්ලෙහා කාණ්ඩේ තමයි පල්ලෙහා ආවර්තයේ තමයි කවුද ඉන්නේ? ආගන් ඉන්නේ. හරි. ඒ හින්දා නියෝන්ට වඩා ආගන් අඩුයි. හැබැයි හොඳින් බලන්න ආවර්තිතා වගුව ගත්තාම ෆ්ලෝරිනුයි ආගනුයි ඉන්නේ විකර්ණය නිසා. ෆ්ලෝරින්ට වඩා ආගන් මොකද වෙන්න ඕන? අඩු වෙන්න ඕන. මොකද විකර්ණයට P ගුණයේ වල අඩු වෙන හින්දා. ඒ හින්දා ෆ්ලෝරින්ට වඩා පල්ලෙහා මට්ටමකින් තමයි ආගන් තියන්නේ. හැබැයි මතක තියාගන්න එයා නයිට්‍රජන්ට වඩා ඉහළින් පිහිටන්නේ. ඒ වගේම බලන්න ෆ්ලෝරින්ට වඩා පල්ලෙහින් තමයි ක්ලෝරින් ඉන්නේ. ඒ හින්දා ඒ කියන්නේ ආවර්තයක් පල්ලෙහින් ඉන්නේ. කාණ්ඩයක පල්ලෙහාට යද්දි මොකද වෙන්නේ? අයනීකරණ ශක්තිය අඩු වෙනවා. ඕක බොහොම පැහැදිලි. ෆ්ලෝරින් ඉඳලා ක්ලෝරින්ට අයනීකරණ ශක්තිය අඩු වුණා. නමුත් ඔක්සිජන් සහ ක්ලෝරින් ඉන්නේ විකර්ණයේ. ඔක්සිජන් සහ ක්ලෝරින් විකර්ණයෙන් ඉන්නේ හින්දා ඔක්සිජන්ට වඩා ක්ලෝරින් අඩු විය යුතුයි. එතකොට ක්ලෝරින් ඉන්නේ මෙන්න මේ වගේ මට්ටමක. ඒ කියන්නේ කාබන්ට සල්ෆර්ට වඩා වැඩි නයිට්‍රජන්ට ඔක්සිජන්ට වඩා අඩු මට්ටමක තමයි කවුද ඉන්නේ? ක්ලෝරින් ඉන්නේ. ඒත් එක්කම ඔයගලන්ට පේනවා සල්ෆර්. සල්ෆර් ඉන්නේ කාට යටින්ද? ඔක්සිජන්ට යටින් සල්ෆර් ඉන්නේ. ඔක්සිජන්ට යටින් සල්ෆර් ඉන්නේ මොකද වෙන්නේ? කාණ්ඩයක පල්ලෙහාට යද්දී පළවෙනි අයනීකරණ ශක්තිය අඩු වෙන හින්දා ඔක්සිජන්ට වඩා පල්ලෙහින් තමයි සල්ෆර් ඉන්නේ. හැබැයි මොකද වෙන්නේ? විකර්ණයට නයිට්‍රජන් සහ සල්ෆර් විකර්ණ සම්බන්ධතාවයක ඉන්නේ. ඒ නිසා නයිට්‍රජන්ට වඩා සල්ෆර් අවම මට්ටමක තියෙන්නේ. මේක පොඩ්ඩක් මෙතන මතක තියාගන්න. කාබන් වලටත් වඩා මොකද වෙන්නේ? සල්ෆර් අඩු වෙනවා. ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන. මෙන්න මෙතන. කාණ්ඩයක පහළට ගමන් කරද්දී මෙන්න මෙතන කාණ්ඩයක පල්ලෙහාට ගියේ. ඒ වගේම මෙතන කාණ්ඩයක පල්ලෙහාට ගියේ. කාණ්ඩයක පල්ලෙහාට යද්දී මෙන්න මේ මූලද්‍රව්‍ය කීපේ කාණ්ඩයක පල්ලෙහාට යද්දී සිදුවන අඩුවීමට වඩා විකර්ණයට යද්දී සිද්ධ වෙච්ච අඩුවීම මොකද වෙන්නේ? අඩුයි. හැබැයි මෙතනදී මොකද වෙන්නේ? විකර්ණයට යද්දී වැඩිම අඩුවීමක් සිද්ධ වෙනවා නයිට්‍රජන් සහ සල්ෆර් අතර. ඔක්සිජන් සහ සල්ෆර් අතරට වඩා වැඩියෙන්. හේතුව නයිට්‍රජන්ගේ මොකද වෙන්නේ? ස්ථායි වින්‍යාසයක් තියෙන හින්දා විකර්ණ සම්බන්ධතාවය ප්‍රමුඛ වෙනවා කාණ්ඩේ පල්ලෙහාට යනවට වඩා. ඉතින් මේ විචලනය ගැන හොඳට මතක තියාගන්න කොහොමද මේක ගන්න කියන එක කල්පනා කරන්න. මේ දේවල් හරි වැදගත්. ඒත් එක්කම මම එනවා තවත් දැනකට. මෙන්න මෙතන. මෙතන මම අරගෙන තියෙන හතරවෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය කීපයක්. හතරවෙනි ආවර්තයේ මූලද්‍රව්‍ය වල මෙතන මම අරගෙන තියෙන පොටෑසියම් සහ කැල්සියම්. හරි ඊට පස්සේ බලන්න ස්කැන්ඩියම් කියලා සිංක් වෙනකම් D ගොනුවේ මූලද්‍රව්‍ය කීපයක් යන්නේ. දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. අපි මෙතන කතා කරා ලාක්ෂණික අක්වක් විචලනයක් ගැන. ආවර්තයක වමේ සිට දකුණට යද්දි කියලා. ආවර්තයක වමේ සිට දකුණට යද්දි කියලා අපි කතා කරද්දි මොන ආවර්තයක් ඔස්සේද අපි ගන්නෙ? දෙවන ආවර්තය, තුන්වන ආවර්තය. හේතුව අපි මෙතනදී සලකන්නේ නියෝජක මූලද්‍රව්‍ය. ඒ කියන්නේ S හා P ගොනුවල මූලද්‍රව්‍ය. ඔයගොල්ලන්ට පේනවා ඇති පළවෙනි කාණ්ඩය, දෙවෙනි කාණ්ඩය, ඊට පස්සේ තියෙන 13, 14, 15, 16, 17, 18. මෙතන නැහැනේ තුන්වෙනි කාණ්ඩේ ඉඳලා 12වෙනි කාණ්ඩය වෙනකම් මූලද්‍රව්‍ය. තුන්වෙනි කාණ්ඩේ ඉඳලා 12වෙනි කාණ්ඩය වෙනකම් මූලද්‍රව්‍ය නියෝජනය කරන්නේ D ගොනුව. එතකොට මම උදාහරණයක් විදිහට අරගෙන තියෙනවා මෙන්න මෙතන. දැන් හැම ආවර්තයක් ඔස්සේම වමේ සිට දකුණට යද්දී අයනීකරණ ශක්තිය මොකද වෙන්නේ? අපවක් විචලනයක් පෙන්වන්නේ නැහැ. අපවක් විචලනය පෙන්වන්නේ මොනවද? S හා P ගොනුවල මූලද්‍රව්‍ය වල විතරයි. කියන්නේ දෙවන ආවර්තය, තුන්වන ආවර්තය තමයි අපිට මේකට බොහොම පහසුවෙන් ගන්න පුළුවන්. හැබැයි මෙතන බලන්න. මෙතන මම S මූලද්‍රව්‍ය අරගෙන තියෙනවා. ඒ වගේම D මූලද්‍රව්‍ය අරගෙන තියෙනවා. ඒ වගේම P මූලද්‍රව්‍ය අරගෙන තියෙනවා. එතකොට මම මෙතන හතරවෙනි ආවර්තය සලකලා තියෙන්නේ ආන්තරික මූලද්‍රව්‍යත් එක්ක. හරි. පොදින් බලන්න එතකොට සිද්ධ වෙන විචලනය. දැන් අපි දන්නවා S හා P ගොනුවල මූලද්‍රව්‍ය එකතු වුණාම අක්වක් විචලනයක් තියෙනවා. නමුත් මෙතන D ගොනුවේ මූලද්‍රව්‍ය කීපයක් ඇවිල්ලා තියෙනවා. ඒගොල්ලන්ගේ ක්‍රමානුකූල විචලනයක් දකින්න ලැබෙන්නේ නැහැ. ක්‍රමානුකූල විචලනයක් දකින්න ලැබෙන්නේ නැති හින්දා මොකද වෙන්නේ? මේගොල්ලන්ගේ මොනවද වෙන්නේ?
මෙන්න මේ විදිහේ විචලනයක් තමයි අයනීකරණ ශක්තිය තියෙන්නේ. ඒත් එක්කම මම මෙතන තව පොඩි දෙයක් එකතු කරන්න. D ගොනුවේ මූලද්‍රව්‍ය වල පළවෙනි අයනීකරණය සිද්ධ වෙද්දී හැමතිස්සෙම ඉවත් වෙන්නේ 4s වලින්. ඉලෙක්ට්‍රෝන ඉවත් වෙන්නේ 4s වලින්. පළවෙනි ඉලෙක්ට්‍රෝන ඉවත් වෙන්නේ. මෙන්න මේකත් එක හේතුවක් තමයි මේ වගේ ක්‍රමානුකූල විචලනයක් නොලැබී යාමට. ඒත් එක්ක මතක තියාගන්න D ගොනුවේ මූලද්‍රව්‍ය වලින්, ඒ කියන්නේ 3D මූලද්‍රව්‍ය වලින් මම මෙතන අරගෙන තියෙන 3D මූලද්‍රව්‍ය 3D මූලද්‍රව්‍ය වලින් සිංකේ තමයි උපරිම අයනීකරණ ශක්තිය තියෙන්නේ. හරි. ඒත් එක්කම අපි ඊළඟට මෙතනට ආවම ආයෙත් නැවත සිංකේතර මාරු වෙනවා P ගොනුවේ මූලද්‍රව්‍යයන් වලට. ආයෙ ඒගොල්ලන්ගේ යම් ක්‍රමානුකූල විචරණයක් දකින්න ලැබෙනවා. ඒත් එක්කම මම එතනින් පස්සේ එනවා පළවෙනි අයනීකරණ ශක්තිය එහෙමයි. දැන් දෙවෙනි අයනීකරණ ශක්තිය, තුන්වෙනි අයනීකරණ ශක්තිය, 4 5 ඕවල කොහොම විචලන වෙයිද කියලා ඔයගොල්ලෝ කල්පනා කරනවා ඉතින්. මම තාමත් කියනවා මම කතා කරන්නේ S P ගුණ වල මූලද්‍රව්‍ය එකට එකතු කරලා. දැන් අපි කතා කරා පළවෙනි අයනීකරණය වගේම 2 3 4 5 6 7 ওই විදිහේ ඕනෑම අයනීකරණයක් සිද්ධ කරගන්න යන්නට පුළුවන් මූලද්‍රව්‍යය. අනුයාත අයනීකරණය සිද්ධ කරන්නට පුළුවන්. අන්න මම උදාහරණයක් විදිහට අරගෙන තියෙනවා පළවෙනි අයනීකරණය සහ දෙවෙනි අයනීකරණය සංසන්දනාත්මක. හොඳින් බලන්න මෙතන ඔයගොල්ලෝ සමහර වෙලාවට දන්නේ නැති දෙයක් තියෙන්නට පුළුවන්. දැන් හරි අපූර්වවට සිද්ධ වෙනව මොනවද? පළවෙනි අයනීකරණය මෙන්න මේ ලාක්ෂණික අක්වක් විචරණය විදිහට. ඊළඟට මේගොල්ලන්ගේ දෙවෙනි අයනීකරණය වෙද්දී මොකද වෙන්නේ? දැන් මැග්නීසියම්ගේ දෙවෙනි අයනීකරණය වෙද්දී මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය බවට පත් වෙනවා. මේ අක්වක් විචලනයේදී අපි ප්‍රමුඛවම කතා කරන්නේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ සහභාගීත්වයනේ. මොකද ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ සහභාගීත්වයෙන් හින්දා තමයි මොකද වෙන්නේ? මේ අක්වක් විචලනයේ ප්‍රස්ථාරයක් ලැබෙන්නේ. එතකොට මෙතන බලන්න මැග්නීසියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයේ බවට පත් වෙනවා මැග්නීසියම්ගේ දෙවෙනි අයනීකරණය සිද්ධ කරද්දී. ඒ කියන්නේ මැග්නීසියම්ගේ දෙවෙනි අයනීකරණය කරන්නේ මොකෙන්ද? මැග්නීසියම්ගේ දෙවෙනි අයනීකරණය කරන්නේ Mg+ ගෙන්. එතකොට Mg+ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය කියලා කියන්නේ සෝඩියම්ගේ ඉලෙක්ට්‍රෝන වින්‍යාසයනේ. හැබැයි මෙයා මෙතනට මාරු වෙද්දී ඔයාට මැග්නීසියම් ප්ලස් මෙතන තියෙනවයි කියලා හිතන්න බෑ. හේතුව එයාගේ සඵල ධන ආරෝපණයක් තියෙනවා. සඵල ධන ආරෝපණය තියෙන හින්දා මැග්නීසියම්ගේ මොනවාද වෙන්නේ? දෙවන අයනීකරණය ගොඩක් උඩට යනවා. ඒක කොච්චර උඩට යනවද කිව්වොත් එයා දෙවනි වෙන්නේ මෙතනින් ආගන්ට විතරයි. තේරෙනවද? හරි. ඊළඟට බලන්න ඇලුමිනියම්ගේ මේ තියෙන පළවෙනි අයනීකරණ ශක්තිය. දෙවනි අයනීකරණ ශක්තියට ආපුවාම එයා මෙතනට මාරු වෙනවා. වින්‍යාසය මෙතනට මාරු වෙනවා. හරිද? එයා මැග්නීසියම්ගේ ඇලුමිනියම් ප්ලස් ගේ වින්‍යාසය වෙන්නේ මොකද්ද? මැග්නීසියම්ගේ වින්‍යාසය. හරි. එයා මෙතනට මාරු වෙනවා කියලා අපිට මෙතනින් කියන්න පුළුවන්ද ඇලුමිනියම් ප්ලස් වල? බෑ. ඇලුමිනියම් ප්ලස් ගේ සඵල ධන ආරෝපණයක් තියෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? එයා ගොඩාක් උඩට යනවා. එයා ආගන්ටක් වඩා වැඩි මට්ටමකට යනවා. තේරුණාද? ඊළඟට ඔයගොල්ලෝ තේරුම් ගන්න. දැන් මම මේ ප්‍රස්ථාරය දෙවනි අයනීකරණ ශක්ති ප්‍රස්ථාරය අඳලා තියෙන්නේ මෙන්න මේ විදිහට. වින්‍යාසය මෙතනට මාරු කරන්න. ඊට පස්සේ උඩට ගෙනියන්න. වින්‍යාසය මෙතනට මාරු කරන්න, උඩට ගෙනියන්න. මෙතනට මාරු කරන්න, උඩට ගෙනියන්න. තේරුණාද? තමුන්ට කලින් හිටපු එක්කෙනාගේ වින්‍යාසයේ බවට පත් වෙනවා දෙවෙනි අයනීකරණය සිද්ධ කරද්දී. හැබැයි සඵල ධන ආරෝපණයේ හින්දා මොකද වෙන්නේ? අයනීකරණ ශක්තිය ඉහළට ගමන් කිරීමක් සිද්ධ වෙනවා. ඒක ටිකක් වැඩි විචලනයක් බවට පත් වෙනවා. ටිකක් වැඩි අගයක් බවට පත් වෙනවා. එතකොට මෙන්න මේ තියෙන්නේ දෙවන අයනීකරණ ශක්ති විචලන ප්‍රස්ථාරය. මතක තියාගන්න මැග්නීසියම් ප්ලස් ආගන්ට පල්ලෙහින් ඉන්නේ. සිලිකන් ප්ලස් ගත්තාම ආගන්ට උඩින් ඉන්නේ දෙවෙනි අයනීකරණයේදී. හරි. මෙන්න මේ කරුණු ටික තමයි මට ඔයගලන්ට කියන්න උවමනා වෙලා තිබුණේ. එතකොට මම ඔයගලන්ට අවස්ථාව දෙන්න. මෙන්න මේ ටික තමයි ප්‍රථම අයනීකරණය, දෙවන අයනීකරණය, තෙවන අයනීකරණය, ඒ වගේම ප්‍රථම අයනීකරණ ශක්තියේ විචලනයන් කොහොමද සිද්ධ වෙන්නේ? S හා P ගොනු මූලද්‍රව්‍ය වල, ඒ වගේම කාණ්ඩක පල්ලෙහාට යද්දි කොහොමද? ආවර්තක වමේසක දකුණට යද්දි කොහොමද? විකර්ණයට කොහොමද? අනුයාත අයනීකරණ ශක්ති ප්‍රස්ථාරය කොහොමද? ඒ වගේම D ගොනුවේදී මොන වගේ විචලනයක්ද දකින්න පුළුවන් වෙන්නේ? ඒ වගේම පළවෙනි අයනීකරණයට සාපේක්ෂව දෙවෙනි අයනීකරණයේ ශක්තිය කොහොමද තියෙන්නේ? මේ සියලු කරුණු කාරණා ගැන අපි මේ වෙද්දී කතා කරලා ඉවරයි. මම හිතනවා ඔයගොල්ලෝ මේ වෙද්දී අයනීකරණය සම්බන්ධව ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් මේ වගේ රසායන විද්‍යාවේ මූලික සංකල්ප, මූලික හරයන් පැහැදිලි කරන රහට කෙමිස්ට්‍රි කියලා දෙන තවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු. ඔබට සුබ දවසක්.